හෙලෝ සුද්දා, ඉතින් කොහොමද අදත් ඔන්න එහෙනම් CS rank එකක් අප් කරන්න යන්නේ මචං. අවු කන්න ආවා. අයියත් එක්ක. මේ ඉන්නේ ගොන් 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 ඉන්නේ. වරයා. ඇයි මගේ ඉන්නේ? මේ ඔබ මයික් එක ඔන් කරගන්න නැත්තම් ඔබේ සද්ද ඇහෙන්නේ නෑ බං මේ ඔඩියෝ. අයියා පගලේ. මේ මයික් ඔන් කරන් පගල් දෙනවද? පිස්සුද බං මං මේ ඔය ස්ක්‍රීන් රෙකෝඩ් එක දාන්න මයික් ඔන් කරන්නේ නෑ පිස්සුද බං. නන්දා වගේ නම් මං මයික් ඔන් කරනවා නන්දා නෑ නේද? මේ පැත්ත ඇවිල්ලාද? අයියෝ මේ එකේ තියෙන 500ක් ඇදගෙන ඒව වරෙන්. ඇල්ලුවා ඔය එනවා කලින් කෙලින්ම එන්නේ පැනපු ගමන් ගහපන්. 500 යන්න. හරි බං නයිස් බං ඔලු පොකුරයි බං. Thanks. මේ උතන මෙහෙම එනවද එන්නේ එහෙම එනවා. ආ ඉස්සරහින් ඇවිල්ලා තියෙනවා ගෙඩියක් ගහලා. හරිනේ හරිනේ මාව දෙපැත්තෙන් බඩ කෙරුවා යකෝ තියාලා. එන්නේ පිටිපස්සෙන් ලංකාවෙන්. ලංකාවේ පිටිපස්සෙන් ඇවිල්ලා ඇන්නොත් අයිනේ ලංකාවේ උඹ. උඹේ 100ක් ඉන්නේ. අයි මේ ඈ? උඹේ 100ක් ඉන්නේ. ඇයි ඒ? මේ අරු දාගෙන ඉන්නේ උඹේ නම. මොකද්ද? අර ගහපු එක. උඹේ 100 පින්නේ. මචං මෙහෙමයි හරිද මම මේ වැරද්දක් නෙමෙයි කියන්නේ මේ වීඩියෝ එක බැලුවොත් හරිද? මේ වීඩියෝ එක බැලුවොත් ඔය නම වෙනස් කරාගනි. හරි. ඒක සිරාවටම සෙට් වෙන්නේ නෑ ඔබට. මේ 100 පින්නේ ඉතින් අපිට පීද? පාස් කරලාම දෙන්නේ ඔය ඉල්ලන්නේ දෙන්න. ඔබේ 100 පින්නේ නෑ නෙමෙයි ඔබේ 100 රාච්චි එකට දුනත් අපිට පීද? ඒ හතරම මේ පැත්තෙන් ඒ ගමන. පට්ටම ටීම් වර්ක් එකක් තියෙනවා නේ අපිට එහෙම වෙනුන්ගේ. හතරම මෙතනින් කියන්නේ මම අපේ උන් ගැන කිව්වේ. ඔය හතරම උඩ ඒ ගමන. ඔව් උඹ හැඩ වෙන්නේ නෑ. ආ නෑ උඹත් මෙතන උඩද? ඔව් හතරම උඩ ඒ ගමන. උඹලා මගේ පොට් එක මචං ඔය අරන් තියෙන්නේ. අරූ එකෙක්ට වැදිලා තියෙනවා රේවෙන් බලන්න ඒ වගේ දැන් මේ. අම්බි හරියට වැදිලා 261. ඒ උඩ මැරෙන්නේ. ඉතින් යකෝ තෝගේ පළවෙනි රවුන්ඩ් එකේ ඩැමේජ්. ඩැමේජ් කියනවා. පලයන් යන්න තෝගේ පළවෙනි අනේ යකෝ තෝගේ පළවෙනි රවුන්ඩ් එකේ තිබ්බා. මේව නම් මන් දන්නේ නෑ ඩැමේජ් තිබ්බා. මේ පැත්තේ ආවද? ඇවිල්ලාද? මං පයින්නද? තලනවා මලේ බැහැගෙන හූ ගාලා දැන් මාත් කැලෙන්න යන්නේ. හරි හරි පේනවනේ. මම ගැහුවේ යකෝ මම ගැහුවේ. ඊ P90 set වෙනවා යකෝ. මට එක ගන්න හම්බුන්නේ නෑ. අඩෝ P90 set වෙනවා යකෝ. ගහපු දෙන්න බලන් ඉන්නේ. ඉතින් ඉතින් ඩෙසර්ට් එක අරගෙන ඩබල් කරලා ගහගෙන ඩෙසර්ට් එක. දැනෙනවා. බලපන් මේ ඩෙසර්ට් පාරක් එහෙම. අනේ පා පුළුවන් ගන්න එහින් මිරිකලා ගහපන්. There. අර එන්නේ එන දිහා කියනවා ගිහිල්ලා බලන්න. ඔබ පෙන්නන්න එපා අනිත් උන් ගහයි. බොන්ෆයර් එක දාන්න කිව්වේ අපි ගියාට පස්සේ. කවුද? අර අර බොන්ෆයර් එක කවුරුද කියන්නේ? ආ ඒක. අනේ වෙලාව කොහොමද දෙන්නේ කියපන්කෝ. ඔහොම ඉඳපන් ස්කිල් එක අන්ලොක් වෙන්නත් එපා ඒ ටික වෙලාවක් යනවනේ. තාම ඉතින් පෙන්නන්න. ආ ඔය යට ඉන්නවා යට ඉන්නවා යට ඉන්නවා. යට නෑ. යට ඉන්නවා. ආ යට ඉන්නවා හරි. අර ගෙදර ඉන්න. දෙකට ඇස්සින් කරලා බය නැතුව යමු. අම්මට හිතෙනවා ඩෙසර්ට් එක. බලපන් මගේ කිල් එක ඉස්සෙ. ඊ මාව අල්ලපන්. මාව අල්ලපන් ඊ. අනේ මේ මූ මාව අල්ලන්නේ නෑ බං වෝල් එකක් දාලා අල්ලපන්. අනේ අම්බී බං අවුලක් නෑ. උඩත් නෝ උඩත් උන් මේ ඔක්කොම නෝ පයිල්ලා රෂ් එකට බං. රෂ් එකට නෙමෙයි ඔහොම හිටපන් මේ මේ. දැන් මං හොයාගන්න ඔය තනියම ගිහිල්ලා මං දන්නේ. ඉතින් තව එකයිනේ බල්ලු ඉන්නේ. ඕකට ගහපන්. අපි දෙන්නෙක් ඉඳගෙන උට ගහන්න වෙයි. මං මේ වෙලාවට උඩ P90. ඔව් P90 එකක් තිබ්බද? ආ අර උඩ වැදිලා කොහොමද මේ? ආ හරි හරි. හරි හරි. බලපන් උඩ දෙක් පාරක් ගහන්න. ආ ඌ ඔව්. ඌව බඩ කරන්න කී දෙනෙක් ආවද? එකෙක් යටින් එකෙක් උඩින් අනික යටින් ආයෙ එකෙක් උඩින්. Good job. ආ මං මේක දෙක් පාරක් ගැහුවා ඌට. Good job. කාටද? මං මේ ගා මං දාපු කිල් එක මිරිකලා වෙන්න ඇති මං හිතන්නේ. එහෙනම් 540ක් දැන්. Resources here. බලන්න බෙල මේ 1500 අම්බී පුදුමයි. මොකද්ද මේ? මචං මේකේ බූයා 21ක් එක දිගට ගහන්න බෑ කොහොම හරි. බූයා 21ක් ඈ. තවම එක බූයා එකක් වගේ.. තාම එක ගුයි එකක්වත් නෑ කියලා. ඔබේ වොයිස් එක ඇහෙන්නේ නෑ. මං ඊයේ අර මං ඊයේ රෑ ගත්ත ස්ක්‍රීන් රෙකෝඩ් එක ගිහිල්ලා ඇහුවානේ. ඔබේ වොයිස් එක ඇහෙන්නේ නෑ ඔබ දුර ඉන්න. අනේ මහතුනේ. මුන් මේ භාවනා කරනවද බං? අරුව එහා පැත්තේ එනිමි බං. ඌ දිහා බලාගෙන ඉන්නවා. කවද්ද? එනිමි හරිය. ආ මං හුකෝ. බලපන් මං ඉන්න දිහා. යට වෙන්න ඇති වෙලාවට. වැටුණා. නැගිටපු ගමන් ඊ එහෙම කොහොමද බං ඒ වදින්නේ ඌ ගාව සෙට් එකක් නේ තිබ්බේ. අනේ මහත්තයෝ මේ වෝල් එක පුළුවන් නම් කඩලා දීපන්. තොට නෙමෙයි කිව්වේ බල්ලෝ. තව කී දෙනෙක් ඉන්නවද? තව එකයි ඉන්නේ. තුන් දෙනෙක් ඉන්නවා. නෑ එකයි ඉන්නේ. ඉතින් යකෝ දෙන්නෙක් නොක් වෙලා. ඌ ආයේ තව එකෙක් යටට වැටලා කියපන්කෝ. තොපි ආසාවට ගහලා ගහලා. මුන් ආසාවට යටට වැටෙනවද මන්ද බං? අනේ මං තේරිලා වෙලා ඉන්නවා. මගේ 1001 බල්ලෝ ඩැමේජ්. ගහන්න ඕන. මචං මේ මචං අපි යන්නේ මොකද්ද බූයා 21 ගමන. ඒකේ මචං මම මේ යන්නේ මේ ලස්සන මචං වෝල් ස්කින් එකක් තියෙනවා. BR හරි මේ CS rank හරි ගහගත්තොත් ලස්සනම ලස්සන වෝල් ස්කින් එකක් තියෙනවා. ඒක ගන්න. Good job. කොහොම හරි බූයා 21ක් ගහනවා. ඉලක්කය සපුරා ගන්න ඕනේ. හැබැයි තාම නෑ. ඈ? පර්මනන්ට් ඩවුන් වෙන්න. ග්‍රේනේඩ් එකක් දාන්න. පර්මනන්ට් ඩවුන් වෙන්න වෝල් එක. පර්මනන්ට් මොනවද දන්නේ නෑ. කොහොම හරි මේ පට්ට ලස්සනයි බං. යකෝ තෝ බෝ ජීවිත කාලෙටම කියලා හෙව්වේ. ආ ඔව් පර්මනන්ට්. ජීවිත කාලෙටම. ඒ හරියෙන් වදින්නේ කොහොමද? ආ අරුන් ඕන් හරි නොක් කරනවා බං අරුන්. ඊ මෙතන ඉන්නේ හතරම. අයියේ මට මේ යටිනුත් කරනවා. අනේ අයියේ මේ මෙතන ඇවිල්ලා ගහපන් මේ එකෙක් එක්ක. මෙතන ඉන්න මෙතන ඉන්න. ඊ ඉවරයි ඉවරයි. ඒ වෝල් එක බග් වෙනවා බං රෙද්ද. අයියෝ අරු කිල් එක ඉතියානේ. තව එකයි නේ. එක හිටියට ඉතින් මං කිල් එකනේ. එක කිල් එකක්වත් නැති අහිංසක මම. ඒක හුකනා නේද බං. ඇයි මොකද? යට හිටියේ. නෑ නේ. ආ ආ ආ ආ. ඊ මට ඊ මොකද්ද බං උ ගහන ගන්නේ මොකද්ද කියලා බලපන් පොඩ්ඩක්. ඒ ඌ ගහන ගන්නේ මොකද්ද කියලා බලපන් චුට්ටක් ළඟට ගිහිල්ලා. හරි ඉතින් ඔය සෝන් එකට එන්න එපා එහෙම ඉඳපන් වෙනකන්. ඌ ආවා. ආවද කොහෙද? හුක් කරා. උළු විතර නිකන්. Help me! ඌ නම් ගහයි වගේ ඔහොම ඉඳන් බලන්න අරු අල්ලන්. නෑ තව කට අපරාධ කිල් එකක් යනවා. තෝ නම් නොක් වෙන්න එපා ඔය දෙකට නෙවීගෙන ඉඳලා. ඊ උඩ ඩැමේජ් වන් බුලට් ඈ. හරි මචං හරි. දැන් නම් බූයා තුන ගහගත්ත කියලා හිතෙනවා මචං මම. හරි නයිස් මචං මේ වගේ බූයා 21ක් ගහන්න ඕන. එහෙම එකපාර ගහන්න ඕනේ නෑ. නෑ එක දිගට හරි හරි මම කියන්නේ එක එකපාර ගහන්න ඕනේ නෑ. තවත් සතියක් හරි කොහොම හරි කරලා නම් ගහන්න බෑ. මේ නන්දයා නැද්ද බං ඔන්ලයින්? ඇයි බං ඔන්ලයින් නැත්තේ? කවුද ඒ කීචි බීචි කීචි බීචි ගහන්නේ? ලංකාවේ ඩැල්ල යන්නේ නෙමෙයි පරින්. ඩබල නම් නෙමෙයි ගියා මේකෙන් ගහන්න පුළුවන් වෙන්නේ. උඹ මොකද්ද ගත්තේ? මං ඩබල ගත්තේ. මං ඩබල ගත්තේ. මුම් මං ගන්න ගන්න එකත් කියනවා බං ඌ. ආදරේ සුද්දා. ඕන. සොෆි එක අපි යමු. මේ මගේ බෑග් එක ඇවිල්ලා නෑ බං. මේ විනාඩි පහක් මේ බෑග් එක දිනවා පළවෙනි රවුන්ඩ් එක. මගේ බෑග් එක නෑ බං පළවෙනි රවුන්ඩ් අමාරු එක. වෙයි ඈ. මං මං බෑග් ඒක අමාරු බැරි බං. මම බං මගේ බෑග් එක නැත්තේ උඹේ බෑග් එක නෑ. මගේ උත්. ඒකක් ගැන නෙමෙයි මං මේ කියන්නේ බෑග් එක නෑ බං. බෑග් එක නෑ බං. හරිද? මේ BR rank එකත් රෙකෝඩ් කරන්න ඕනේ. ආ මට ගැහුවා මං. CS rank විතරයි මචං මං රෙකෝඩ් කරලා තියෙන්නේ. ඒ ඒකට ඩැමේජ් ඒකට ඩැමේජ් ඔය ගෑනට ගහගෙන ඒකට ඩැමේජ් මේ පැත්තෙන් ආවේ. මගේ වෙඩි තිබ්බේ නෑ බං. වෙඩි තිබ්බේ නෑ උඹලා වෙඩි තියන්න එපා අනිත් ඔක්කොම කරපන්කෝ. මැප් එක ඇතුළේ වෙඩි විතරයි තියන්න ඕනේ. හිතන්නේ යන්න ගන්න නැතුව වෙන අර M V W S P තියන. කිලත් නෑ අන්තිමේදී. සීරියස් වෙනවා. ඔව් ඌගේ මං හිතුවේ ඩබල් පිස්ටල් දෙයක් ඇති කියලා. අන්තිමේදී චොටියක් නේ අතට ආවේ. අනේ අම්බේ. ඔව් මහත්තුරු. I need glue wall. මේ ගහන්න ඕන මැච් එකක් ඈ. ඒක තමයි. උඹ කොහමද ෂොට් යන්න කිලිච්ච නේ? නෑ මේ. නැද්ද? ඔව් යන්න එපා යන්න එපා මෙන්න පැටියෙක් වගේ ආපු ගමන්. යන්න හම්බෙන්නේ. අර හරු යනවා බං අනේ අම්මේ මන්ද බං IMP සදු. අප්පෝ බං. ඒ හරි. හරි හරි අමාරු ඕක කරාගන්න not උනේ. ඒ එක්කෙනා මං උඩ ගහගන්න. ඒ බං ඌ මොකද්ද බං ගහන ගන්න එක? පොඩ්ඩක් කියන්කෝ. මොකද්ද ඒ බොටා බොටා කියන්නේ මටද බං? 1 171 ඔලු දෙකක් විතරයි. අයියෝ කිල් එකක් නෑ මට. ඌ බොටා කිව්වේ මටද කියලා බං? දාගන්න මට හුකන්න. බැරි මොන්න ගහන්න. උන් ගහන එකම කිල් එක ගොට්ට යන්නේ. මටද කිව්වේ බං බොටා කිව්වේ? එකම කිල් එක ගොට්ට යන්නේ ගහන්නේ කතා කරලා ගහන. මං බං කියන්නේ දවස් වල වගේ. මටද කිව්වේ බං යා මටද බොටා කියලා කිව්වේ කියලා බං. ඉතින් බොරුවක් කියලා නෑ මට බහින්න. ඈ? බොරුවක් කියලා නෑ මට බහින්න. බොටා බොටා කියලා කිව්වේ මටද කියලා මං ඇහුවේ. අර ඒක තමයි. මේ ඔච්චර තරහ යන දෙයක් කියලා නෑ ඉතින්. හොට නෙමෙයි යකෝ අනිත් තුන් දෙන්න. ඔන්න මං ඒක තමයි කිව්වේ. ඉතින් තුන් දෙන්න උඹට එච්චර තරහ යන දෙයක් කියලා නෑ ඇත්තම කියලා තියෙන්නේ කියලා. ආ එහෙමද? ඔව් තව බං පරියට යා. ඉතින් බලපන් මොකද්ද අර ගහලා නෑනේ. මමත් යනවා උන් ඔක්කොම බලන්න. ඔව් බං අර පල්ලේ පලපන් උන් හිතාන ඉන්න උන් රත් පප්පලා කියලා බං. යනවා ඔහේ බං. අටේ පොකුරු වෙන තලියක් ගියා. UMP එකක් තිබ්බ නම් සෝක් බං. ඊ උට නම් රෙවෙන්ටම ඩැමේජ් ඈ. ගිහිල්ලා බෑ අම්බෝ දෙන්නෙක් ඉන්නවා. හරිද කියලා. හරි. මුන් දැනුයි ඉන්නේ බෝතල. හරි එයාටත් හරි. අනේ බං බූයා 21 බං. ඉවරයිද කියන්නේ ඒක. ඒකත් ඉවරයි වගේ. MP5 එකෙන් මට චුරු චුරුස් ගාලා ඉවරයි. ඔව් කිල් හැම වෙලේම නෑ බං. පොකටක්වත් දාගන්න වෙන්නේ. 590ක් තියෙනවා. ඊ නයිස් බං ඊ. ඒ මං කිව්වේ. සතු ස්ටයිල්. මේ බල්ලෝ 342 මගේ කිලක් ඩැමේජ්. දාගන්න හම්බුන්නේ නෑනේ මැච් එක. ඔය ලයිව් ගහන මුන්ද දන්නේ නෑ නේ. නෑ නෑ. රෝස් එක ගන්නන්නේ නේ. උනුත් සෙට් වෙලා තියෙනවා මට. මේ මේක MP5 තියෙනවද නෑනේ? උඹට සෙට් වෙලා නැද්ද CS වල? තොම්සන් එක ගමු, තොම්සන් එක ගමු, තොම්සන්. ලයිව් ගහන්නේ. ක්ෂණික ප්‍රශ්න ගන්න ඕනේ. අපිට එකපාර ගිල්ඩ් වාර් එකක් හම්බුණා නේ T40 වගේ. මොනවා කියනවද මන් තමයි මුන් ගහන්නෙත් නෑ. මල පයින්නවා මට ඔය වෙట్టి. යන්න එපා යන්න මීමා. පිටිපස්ස බලන්න. ඒගොල්ලෝ නම් ගහගත්තා වඩා. ඌ ආ අරකට මගේ ඔතන HP ගියා බං බාගෙන. ඊ ආරින් ඇවිල්ලා ආරින් ඇවිල්ලා. අප්පෝ මොකද්ද බං ඒ? අපි ඔක්කොම ඉවරයි සම්මිත ඔයා විතරයි ඉන්නේ. ඉවරයි ඉවරයි. මේ කිලත් නේද? එකම එක උඹ කිලයි. එක්කොන් කළාද කිව්වේ? මට ඇහුණා බං. මේ VR එකක් ගහන් බං මේ යාළුවන්ට පේන්නත් එක්ක. යාළුවන්ට පේන්නේ පොඩ්ඩක්. ඒක.